වහන්සේට කොයි හරි ප්‍රාදේශීය සභාවක මන්ත්‍රීතුමා එකපාර අහන්න. විවාදය යන අතරේ ටක් ගාලා යනවා පොඩි. මිනිස්සු අහගෙන යනවා, උස්සගෙන යනවා. පුදුම දුකක්. දෙමව්පියෝ විඳින දුක. අන්න ඒක තේරුම් අරගත්තේ නැතුව වැඩ කරන හැම එකාටම ඒ වගේ ඩබල් වලින් අනාගතේ දුක් විඳින්න වෙනවාමයි. ඔය දෙමව්පියෝ විඳින දුකට සාධාරණ ඉටු කරේ නැතුව, ඒකට සංවේදී වුණේ නැතුව, අඩු ගානේ අපි ඇහුවද අම්මා ඔයා සතුටින් ඉන්නවද? තාත්තා ඔයා සතුටින් ඉන්නවද කියලා? ඔයා කාලාද ඉන්නේ? ඔයා බීලාද ඉන්නේ? ඔයා හොඳින්ද? ඔයා අද දවස තෘප්තිමත්ද? ඇහුවද නෑනේ. අපි මොකද්ද කරේ? කාගේ හරි බයිසිකල් කට්ටක් උස්ස ගත්තා, පේන්න ඇවිල්ලා. ඕන. ලයිෆ් පේන්න. ආ අපේ යාළුවෝ සෙට් එක අනිත් ක්ලාස් එකට යන ගමන්. උන්ට පේන්නේ මෙයා. ෆෝන් එක ගහන. අනුන්ගේ පෙට්‍රල් ටික ගහගෙන තමන්ට පෙට්‍රල් ගහගන්න සල්ලි නෑ. සමහරවිට අම්මා තාත්තා ගහගත්ත පෙට්‍රල් ටික. ඒක බොහොම අමාරුයි. තීනවට නෙවෙයි. සමහර මිනිස්සු සෙට් එකේ තෙල් ගහන බලාගෙන රුපියල් 250ක තෙල් ගහගන්න. සමහර රුපියල් 50ක තෙල් ගහන්න. 50ක ගහන්න. 50ක තෙල් වදින්නේ බලන්න ඉඳහම. මෙහෙම තියෙන විතරයි වටින්නේ. රුපියල් 50 රුපියල් 100ක රුපියල් 100ක තෙල් ගහලා 2D දාන එකේ රුපියල් 20. එච්චරයි. බටේ දිව්ව විතරයි 100 වැදිලි ඉවරයි. දිව්ව ගත්තා. නමුත් ඒ මනුස්සයාට ඒ රුපියල් 100 තෙල් ටික මාන් වෙලා. එහෙම ජීවිත ගත කරන දෙමව්පියෝ මේ රටේ ඉන්නවා. ඒ උන්ගේ දරුවෝ තොපි. කල්පනා කරලා බලන්න. මෙහෙම වෙන්න වුණොත් ඒ වෙනුවෙන් වැඩ කරන්න ශක්තිය තියෙන්න ඕනේ. හුරතල් තොත්ත බබාලා වගේ නම් හැදෙන්න එපා. ඒ වෙනුවෙන් වැඩ කරන්න ශක්තිය තියෙන්න ඕනේ. මේ ජීවිතේ අන්තිම තප්පරේ වෙනකම් මේ කටයුත්ත කරන්න ඕනේ, නැතුව මැරෙන්න නෙවෙයි මේ කරේ. කුරහන් ඉසිඹ කළුවල බලාලා කවි පන්තියේදී කිව්වේ. මැරෙන්නට වඩා ජීවත් වෙන්න තියෙන්න ඕනේ එඩිතරකම. මැරෙන්නට වඩා ජීවත් වෙන්න එඩිතරකමක් තියෙන. ඒ එඩිතරකම හදාගන්න. මොන දේ වුණත් කොතන ආයෙත් කියන්නේ මොන තැන පැලවු විසි වුණා එතන පැලවෙන්න වැඩ කරන්න ඕන. අර ඊට පස්සේ.